Thank you.
අපි රැය ගන්න ගත්තා. මොකද මල හතර ලෙච් එකක් තියෙනවා. ඉතින් වේලසනින් ගෙදර යන්න ඕන හින්දා අපි වේලසනින් කිව්වට වේලසනින්වත් නෙමෙයි. දැන් වෙලා 5:56 6යි. රැට කෑම ගත්තා. රැට අපි කන්න ගත්තේ ලයිට් එකෙන්. ලයිට් එකේ ඉස්සරහා හැමදාම ලයිට් එකේ අයම මාල ඒගොල්ලම ලයිට් එකේ අයම කරනවා. බබකියු දානවා, සබ් මැරීන් බර්ගර් මේවා හදනවා. අපි එතනින් බබකියු ගත්තේ. බබකියු කාට් එකයි ඒගොල්ල ඒකටම දෙනවා පරාට එකක්. පරාට එකක් උණුනේ. ඉතින් අපි දෙන්නෙක් ඉන්න හින්දා අපි ඒකට එක්ස්ට්‍රා තව පරාට එකක් ඇඩ් කරගත්තා. මේ ඔක්කොටම ගියේ රුපියල් 550යි. එතකොට අපිට තව ඉතුරුත් තියෙනවා සල්ලි. පළවෙනි 170ක් කන්නත් බැරි වෙයි අපිට. ඒ කියන්නේ අපි මෙතනින් කලිමුත් කාලා තියෙනවා මේ බබගිව. මෙතන ඇත්තටම හොඳයි මේගොල්ලන්ගේ. ඒ කියන්නේ මේ වැඩි කාලෙකුත් නැහැ මේක පටන් ගන්න නේද බබගිව දන්නේ. මේ කියන්නේ මාස 3-4ක් වගේ. මේ එදා ඉඳලම කනවා මේ අතන හොඳයි මෙතන. ඒ මේ පේනවනේ රොටිය ලොකුකම මේක කාලා පොඩ බබකියු එකක් පෙන්නනම් උඹලන්ට. ඒක කෑවන් පස්සේ බඩ ෆුලේ ෆුල්. ඉතින් ආයෙත් අමුකුත් කන්න පුළුවන් වෙයි කියලා මං හිතන්නේ නෑ. මෙයාලගේ මේ මේකත් එක මාරු විදිහට මේ මොනවද ලූණු තක්කාලි කැරට් සලාද කරලා ඒව දාලා සලාඩ් එකක් වගේ දෙනවා. ඒ හින්දා අර මික්ස් කරගෙන කන්න මේ රැටත් දැන් කෑවා. මම හිතන්නේ අද දවසේම කවබෝගෙන් බාබකියු එක මම දන්නේ හොඳම එක. ඒක සුපිරිහක් තියෙන. එතකොට අද අපි උදේ ඉඳන් කවපුවා ඔක්කොටම අපිට ගිහින් තිබේ රුපියල් 1830යි. ඉතින් රුපියල් 170ක් තමයි ඉතුරුත් වෙලා තියෙන. දැන් අපි දෙන්නගේ බඩන වඩවල් හොඳටම ෆුල් ටෙක්. හොඳටම කෑවා අපි. හොඳටම කෑවා. එතකොට මොනවද අපිට ඔගලන්ට රික්වෙස්ට් කරන්න පුළුවන්. ඔයාලගේ ටවුන් එකකට අපිට එන්න පුළුවන් මේ වගේ වීඩියෝස් කරන්න. ඔගොල්ලෝ අපිට කියන කොළඹවට නම් ගොඩක් හොඳයි. ගොඩක් දුර යන්න අමාරු නිසා ඒ වගේ අපිට නම් ලේසි අපිට අපිට වීව් කරන්න එන්නම්. අනිත් එක තව දෙයක් තමයි ඔයාලා ගිහින් තියෙන රසමරස කෑම තියෙන තැන් තියෙනවා නම් අපිට කියන්න. අපිටත් එතකොට ගිහිල්ලේ රස බලලා අනිත් අයටත් කියන්න පුළුවන්. එහෙනම් අපි තවත් රසමස වීඩියෝ එකකින් ආයතම් වෙනවා. බයි.